මං බඳින්නම් බා මේ. පුතේ පුතේ ඒ කියලා උඹට ෂුවර් නේද පුතේ? මමත් හිතනවා මගේ මේ දරුවගේ බඩේ ඉන්න ළමයා උඹේ කියලා. ඔව් මාමේ, ඒ බඩේ ඉන්න දරුවා වෙන කාගේවත් නෙමෙයි, මගේ. මගේ අන්තිම තීරණය. මගේ දුව බඳින්නේ කවුද යකෝ ඌ කියන්නේ? ඒ අම්මට. ඒ දවසේ දුවව මලක් වගේ නේද බලාගත්තා කිව්වේ? ඔව් යකෝ, ඇයි උඹ? මලට ගොඩක් උන් අත ගාලා ගිහිල්ලා වගේ නේ. මල නටුවෙන් කඩාගත්ත එක හොයාගන්න බැරුණාද? කමක් නෑ යකෝ, මං මල සල්ලි දීලා ගත්තා. ඉස්සර අම්මන්ඩි පස්සෙන්මයි නේ. මටවත් නිදහසක් තිබ්බද ඔයි? කිව්වේ නම් කොහමද දුවව කාලා කන්න ඉන්න දෙන්නේ නෑ කියලා කිව්වා. ඔය කරගෙන තියෙන්නේ දුව. උඹ දන්නවනේ එදා ඉඳන් නැන්දම පස්සෙන් ගියයි කියලා. ඇයි? යකෝ අම්මා වුණත් දන්නවා දුව සතා කියලා..